ඔය සාදරයෙන් පිළිගන්නවා තවත් ඉන්ටරෙස්ටිං බිල්ඩ් වීඩියෝ එකකට. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති පිටිපස්සේ Celex ලෝගෝ එක තියෙනවා. මම අද ඉන්නේ ගාල්ලේ Celex කම්පියුටර් ෂොප් එකේ. ඉතින් ඔයාලටත් දැන් පුළුවන් කොළඹෙන්න අවශ්‍ය නැහැ. ගාල්ල මාතර රවට ඔයා ඉන්නවා නම් Celex Computers ෂොප් එකට කතා කරන්න. දැන් ඔයාලට ස්ක්‍රීන් එකේ තියෙන නම්බර්ස් තියෙනවා වගේම පල්ලෙහා. එයාලගේ වෙබ්සයිට් වල ලින්ක්ස් දාලා ඇති. ගිහිල්ලා බලන්න එයාලගේ වෙබ්සයිට් එකේ ඔයාලට අවශ්‍ය කරන පාර්ට්ස් තියෙනවද කියලා. ඉතින් Celex Computers එකට ඇවිල්ලා අද අපි හදන්න යන්නේ ගේමින් කම්පියුටර් එකක්. ගොඩක් දෙනෙක් හොයන දෙයක්. ඉතින් ටිකක් බැලන්ස් කරලා හොඳ මිලකට මෙතන සම්පූර්ණ මුදල වෙන්නේ 2,30,000ක් මොනිටර් එකත් ඇතුළුව ඒ වගේම 16GB RAM ඒ වගේම SSD එකක් දාලා M.2 hard drive මේ හැම දෙයක් එක්කම 2,30,000ක මුදලක් තමයි මෙතනට වැය වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් ගේමින් කම්පියුටර් එකක් කරනවා නම් මීට වඩා ඔප්ෂන්ස් තියෙනවා. ඔයාලට කට් ඩවුන් කරන්න පුළුවන් දේවල් තියෙනවා. ඒ වගේම තමයි Intel අපිට අවශ්‍ය නම් i3 එකකට උනත් යන්න පුළුවන්. නමුත් මෙතනදී ඔයාලට අවශ්‍ය කරන ගේමින් 1080p ගේමින් වලින් හොඳ රිසල්ට්ස් ගන්න. ඒ වගේම අපි තෝරගෙන තියෙන ග්‍රැෆික් කාඩ් එක ඉස්සරහට අප්ග්‍රේඩ් කරලා තව අවුරුදු කිහිපයක් යනකම් හොඳ ගේමින් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් බිල්ඩ් එකක් තමයි මේ අපි කරන්නේ. ඉතින් පළවෙනියටම මෙතනදී මම තෝරගෙන තියෙනවා 3600X Ryzen 5 processor එක. මේක සාමාන්‍යයෙන් අපි ගන්න අනිත් බිල්ඩ් වලට මම පාවිච්චි කරන 3600 එකේම බේස් සහ බූස්ට් ක්ලොක් වැඩි වෙච්ච වේරියන්ට් එකක්. ඉතින් මේකට යන්න අත්‍යවශ්‍ය නැහැ. නමුත් ඔයා ගේමින් බිල්ඩ් එකක් කරන්න යනවා නම් එතනදී මේකේ තියෙන බූස්ට් ක්ලොක්, බේස් ක්ලොක් ඔයාට ගොඩක් වැදගත් වෙයි. ෆ්‍රේම් රේට් එක වැඩි ගේමින් එක්ස්පීරියන්ස් එකක් ගන්න. මොකද මෙතනදී අපි පාවිච්චි කරන මොනිටර් එක 75 Hz මොනිටර් එකක්. මේකත් එක්කම අපේ මදර්බෝඩ් එක වෙන්නේ Asus TUF B450 මදර්බෝඩ් එක. ඉතින් මෙතනදිත් Asus warranty එකත් එක්ක අපිට හම්බ වෙනවා ඊටමත් හොඳ VRM configuration එකක්. ඒ වගේම අපිට තියෙනවා M.2 slot එකක් සහ හැම දෙයක්ම TUF brand එකෙන් මේකට යන graphic card එක වෙන්නේ GTX 1650 Asus ROG Strix brand එකෙන්. ඉතින් මෙතනදී මේක තෝරගන්නත් හේතුවක් තියෙනවා. සාමාන්‍යයෙන් අපිට තියෙනවා 1650 card එක. 1650 Super කියලා කියවම මේ 1650 Super card එකේ අපිට තියෙන්නේ GPU එක 1660 GPU එකේම පොඩි කට් ඩවුන් එකක් කරලා එහෙම නැත්නම් පුංචි ෆීචර්ස් ටිකක් ඩිසේබල් කරලා ඒ තියෙන අප්ග්‍රේඩඩ් GPU එකම තමයි. ඉතින් සාමාන්‍යයෙන් 1650 කාඩ් එකේ අපිට GDDR5 VRAM එකක් තියෙද්දි මෙතන අපිට තියෙන්නේ GDDR6 VRAM එකක්. මේ හරහා ඒ වගේම මේකේ තියෙන කෝස් ගානේ වෙනසත් එක්ක දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ස්ක්‍රීන් එකේ 1650 සාමාන්‍ය කාඩ් එකේ ඒ වගේම 1650 සුපර් කාඩ් එකේ ස්පෙක් එකේ වෙනස CUDA කෝස් වල වෙනස මේකත් එක්ක අපිට ගේමින් වලදී හොඳ පර්ෆෝමන්ස් එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා ස්ට්‍රීම් කරන්න යනවා නම් විශේෂයෙන්ම මේකේ තියෙන අලුත් NVENC ටෙක්නොලොජි එක හරහා ඔයාට ඒ ස්ට්‍රීමින් උනත් ඉතාමත් හොඳට එන්කෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි මෙතනදී අපේ Ryzen 3600X CPU එකට ගන්නවා කූලර් එකක් වෙනම. ඉතින් මේක ඇවිල්ලා Cooler Master Hyper 212 Evo කූලර් එක. මෙතනදී සාමාන්‍යයෙන් අපි 3600X එහෙම නැත්නම් 3600 CPU එකකට යනවා නම් Ryzen වල එයා කූල් එකක් පාවිච්චි කරන එක රෙකමෙන්ඩ් කරන්න පුළුවන්. මේකේ එන කූල් එකට වඩා ලික්විඩ් කූල් එකක් අවශ්‍ය නැහැ. නමුත් ඔයාට එයා කූල් එකක් පාවිච්චි කරන එක අනිවාර්ය දෙයක් කරගන්න. ඒකට වැඩි කාලයක් CPU එක ඉතාමත් හොඳට පාවිච්චි කරන්න හොඳ සොලියුෂන් එකක් වෙනවා. ඉතින් ඒකත් එක්කම අපි මෙතනදී පාවිච්චි කරන අපේ සිස්ටම් එකට ඒ data එහෙම නැත්නම් ඒ data 16GB RAM එකක් XPG. ඉතින් මෙතනදී අපිට තියෙනවා RGB පහසුකමත් පොඩි RGB අවශ්‍ය වෙන කට්ටියට. ඉතින් මේක ඔයාලට කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඔයාලට Team Force එහෙම නැත්නම් ඒ data මේ හැම දෙයකින්ම RAM පාවිච්චි කරන්න පුළුවන්. මෙතනදී මම පාවිච්චි කරන්නේ මේ RGB option එකක් තියෙන ඒ වගේම Aura Sync අනෙත් හැම Mystic Light මේ හැම එකක්ම support කරන 3200 MHz speed එකක් තියෙන 8GB modules දෙකක්. ඉතින් අපි බලමු මොන විදිහටද gaming performance මේ හරහා අපිට ලැබෙන්නේ කියලා. මේ setup එකට මම පාවිච්චි කරන boot drive එක විදිහට 128GB M.2 එකක්. ඉතින් මේක NVMe නෙවෙයි. අපිට NVMe drive එකක් අත්‍යවශ්‍ය නැහැ. සාමාන්‍ය M.2 SATA mode එකේ තියෙන drive එකක් හොඳටම ප්‍රමාණවත්. ඔයා NVMe එකක් පාවිච්චි කරනවා නම් ඔයාට තප්පර ගානක වෙනසක් තමයි තියෙන්නේ සාමාන්‍ය එදිනෙදා වැඩ කටයුතු වලදී. NVMe එකක් අවශ්‍ය වෙන්නේ ඔයා යනවා නම් ඊටමත් ලොකු programs ප්‍රමාණයක් එකපාර open කරගෙන ඒ දේවල් අතර simultaneously වැඩ කරන්න. එතනදී ඔයාට NVMe එකක් අවශ්‍ය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා යනවා නම් Ryzen 7
i7 එහෙම නැත්නම් i9 වගේ build වලට එතනදිත් ඔයාලට NVMe කියන option එකට යන්න පුළුවන්. ඒ ඇරෙන්න සාමාන්‍ය gaming build එකකදී මේක හොඳටම ප්‍රමාණවත් වෙනවා. ඉතින් මෙතනදී අපේ budget එක අඩු කරගන්නත් එක option එකක් විදිහට මෙතනදී performance අඩු වෙන්නේ නැහැ. මේ SATA mode එකේ තියෙන M.2 එක තෝරගෙන තියෙන්නේ. ඒ වගේම අපිට තියෙනවා 2TB hard drive එකක්. දැන් තියෙන games වල size එක ලොකුයි. ඒ වගේම තමයි දැන් අපිට ගන්න තියෙන casing වල බොහෝ වෙලාවට තියෙන hard drive දෙකක් දාන්න පුළුවන් විදිහ තමයි පහසුකම. මේ නිසා අනිවාර්යයෙන්ම hard drive එකකට invest කරනවා නම් 2TB එකකට යන එක වාසි සහගතයි කියලා කියන්න පුළුවන්. මේ system එක power up කරන්න අපි පාවිච්චි කරනවා Corsair 450 watt power supply එකක් CV450. ඉතින් මෙතනදිත් කියන්න අවශ්‍ය දෙයක් තියෙනවා. අපි තෝරගත්ත කාඩ් එක 1650 super card එකක්. එතනදී අපි 450 power supply එකක් තෝරගත්තා. හැබැයි ඔයා තීරණය කරොත් ඉස්සරහට ඔයාගේ graphic card එක upgrade කරනවා කියලා එතනදී ඔයාට අවශ්‍ය වෙයි සමහර විට 500 එහෙම නැත්නම් 550 වගේ power supply එකකට ආයෝජනය කරන්න invest කරන්න. මොකද ඉතින් අපිට මේ setup එකට මේක ගොඩක්ම ප්‍රමාණවත් අපේ CPU එක කොහොමවත් upgrade කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේකේ course 6ක් තියෙනවා, threads 12ක් තියෙනවා. තව අවුරුදු ගාණක් යනකම් ඔයාට gaming වලට මේ දේවල් එක අපේ monitor එක වෙන්නේ Dell monitor එකක් 75 Hz. ඉතින් gaming වලට ආපුවම ඔයාලට පුළුවන් 60 Hz තියෙන monitor එකකින් එහාට ගිහිල්ලා මේ 75 Hz monitor එකකට යන්න ඔයාට උපරිම performance එකක් වාගේ system එකේ තියෙන performance එක බලා ගන්න screen එකෙන්. ඒ වගේම අපේ system එක complete කරන්න අපි මෙතනදී Fantech keyboard සහ mouse එකක් පාවිච්චි කරනවා. ඉතින් ඔයාලට පුළුවන් Select computers එකට ඇවිල්ලා ඔයාගේ budget එකට ඒ වගේම ඔයාගේ requirement එකට අවශ්‍ය වෙන gaming keyboard එකක් එහෙම නැත්නම් mechanical keyboard එකක් මේ හැම දෙයක්ම තෝරගන්න. මෙතනදී මම price එක අඩු කරන්න තමයි Fantech brand එකෙන් අරගෙන තියෙනවා. ඉතින් ගොඩක් brands තියෙනවා. ඇවිල්ලා ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේ දේවල් එක්ක අපේ casing එක තෝරගෙන තියෙනවා පොඩ්ඩක් RGB තියෙන casing එකක්. ඔයාලට පුළුවන් එතනත් ලොකු selection එකක් තියෙනවා Select එකේ. ඇවිල්ලා බලන්න මොන casings තියෙන්නේ. ඔයාට අවශ්‍ය කරන විදිහට fans දාගෙන fan kits දාගෙන මේ වගේ upgrade කරන්න. මේ දේවල් එක්ක අපි යමු build එක කොහොමද වෙන්නේ, ඒ වගේම මේකේ performance කොහොමද කියලා බලන්න.
රයිට් එහෙනම් අපි අපේ PC එක හදාගෙන ඉවරයි. ඉතින් ඊළඟට අපිට තියෙන ගේම්ස් ටිකක් ඉන්ස්ටෝල් කරලා තියෙනවා. ටෙස්ට් කරලා බලන්න මොන වගේ performance එකක්ද මේ PC එකෙන් ගන්න පුළුවන් කියලා ගේමින් වලට. ඉතින් මම කලින් කිව්වා වගේම මේ PC එකේ ඔයාලට පුළුවන් වෙනවා මේ graphic card එක තව ටිකක් කාලයක් ගිහිල්ලා ලබන අවුරුද්ද වෙද්දී එන අලුත්ම graphic card එකකට අප්ඩේට් කරගන්න. මොකද අපේ RAM එක අපි 16GB දාලා තියෙනවා. ඒ වගේම තමයි අපේ CPU එක 6 core CPU එකක්. ඔයාලට games play කරන්න තව කාලයක් යනකම් අවුරුදු කිහිපයක් යනකම් CPU upgrade එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඒත් එකම මතක් කරන්න ඕනේ ඔයාලට ගාල්ලේ Selex Computers shop එකට එකක් නෙවෙයි හතරක්ම තියෙන වගේම මාතරක් තියෙනවා. ආවොත් මේ විදිහටම ඔයාගේ බජට් එකට හරියන විදිහට PC එකක් ඔයාගේ අධ්‍යාපනික වැඩ කටයුතු එහෙම නැත්නම් ගේමින් එහෙම නැත්නම් work stations වලට හදාගන්න පුළුවන්. එයාලගේ ඇඩ්වයිස් එකත් එක්ක. ඉතින් කොළඹ එන්නම අවශ්‍ය නැහැ. Selex Computers පල්ලෙහා links ඇති description එකේ බලන්න ගිහලා අපි බලමු මොන විදිහටද මේකේ performance gaming performance තියෙන්නේ කියලා. Let's go! Target. Be advised, enemy team is tracking your location. Enemy UAV overhead. Taking fire! Contact! Hostile dropping into the area. Watch the sky. Moving. Does anyone need this?
Enemy UAV overhead.